Yo කට්ටිය මොකද ඉන්නේ ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Wagmee channel එකත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න program එක තමයි photo සහ video editing tutorials එක මගෙන් ගොඩක් අය මේක අහලා තිබ්බා කරන්න කියලා video editing tutorials එහෙම දාන්න කියලා. ඉතින් මම හිතුවා කරන්න ඒ type videos උත් ඉතින් අපි එන යන් අපේ පළවෙනි episode එක පළවෙනි video එක. වීඩියෝ එකක් කොහොමද කියලා මේකට කියන්නේ freeze frame clone trial කියලා. මේකෙන් ඇත්තටම සාමාන්‍යයෙන් වෙන්නේ ඔයගොල්ලෝ හිතන්න මේක ෆොටෝ එකක් කියලා. මෙතන තියෙන වීඩියෝ එක මෙහෙම මේ සබ්ජෙක්ට් එක මෙතනට ගිහිල්ලා එතනට සෙට් වෙච්ච ගමන් මෙතනින් එහාට මේ සබ්ජෙක්ට් එක යන්නේ. ඔතන සරලම ඒකේ වෙන්නේ freeze frame එකේ. ඉතින් අපි බලමු මේ කරන්නේ කොහොමද කියලා. ඒ වගේම කියන්න ඕනේ මම මේ ගොඩක් මේ tutorials කරන්නේ ගොඩක් music video edit කරන hip hop rap එතකොට ඕන music video එක edit කරන අයට. ඒ වගේම කියන්න ඕනේ මම මේකේ basic උගන්වන්නේ නැහැ. ඔයගොල්ලන් basic ඉගෙන ගන්න ඕන නම් ලංකාවේ channels අපිට channels ඇති Premiere Pro basic ඒවලි බලන්න. මම මේකේ මේ subject එකට අදාළ music video edit කරන සහ වෙන මොකක් හරි මේ විදිය සබ්ජෙක්ට් එකක් ඕනි කෙනෙක්ට මේක බලන්න තමයි මම මේක හදලා තියෙන්නේ. ඉතින් මම පොඩ්ඩක් පුළුවන් එක්කෙනාට තියෙන භාෂාවෙන් තමයි මම මේක කතා කරන්නේ. ඉතින් ඒක තේරෙන්නේ නැත්නම් ඕගොල්ලෝ බේසික් ටික ඉගෙන ගන්න. එතකොට ඕගොල්ලන්ට තේරෙයි මම මොකක්ද කියන්නේ කියලා. අපි එහෙනම් යන් අපේ Premiere Pro එකට. ගියට පස්සේ මෙතන තියෙනවා මගේ පළවෙනි ක්ලිප් එක. තංගෙන්නද ගින්දර දාගෙන මම ගත වුණ කාලේ ඩක්ක විරපත සුන් කරන්න මම දැනගෙන කරපන්. ඒකම මම මේ තව ක්ලිප් එකක් අරන් තියෙනවා. මම ඒක ඔයගොල්ලන්ට මම පස්සේ පෙන්නන්නම් මොකද්ද ගන්න. පළවෙනියට මේ ක්ලිප් එකට යා. පළවෙනියට ඔයගොල්ලෝ බලන්න ඕනේ සබ්ජෙක්ට් එක ෆ්‍රීස් කරන්න හොඳ තැන. මම මෙන්න මේ හරිය වගේ ගන්නවා මගේ සබ්ජෙක්ට් එක ෆ්‍රීස් කරන්න. ඊට පස්සේ කීබෝඩ් එක C යබලා මෙතන කට් එකක් ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන තැනක මෙහෙම වෙන කට් එකක් නිකන් ගන්න. ඊට පස්සේ V යබලා මේක සිලෙක්ට් කරලා ඊට පස්සේ alt එක ඔබාගෙන උඩට මෙහෙම ක්ලිප් එකක් අදින්න. එතකොට ඩුප්ලිකේට් වෙනවා. ඊට පස්සේ උඩ ක්ලිප් එක සිලෙක්ට් කරලා එතන රයිට් ක්ලික් කරලා add frame holder බලන්න. එතකොට මේ වීඩියෝ එක මෙතන මේ ෆ්‍රීස් වෙනවා. ඔයගොල්ලන්ට පෙන්නන්නම් නිකන් මේ කොච්චර කරත් ෆ්‍රීස් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ උඩ ක්ලිප් එකට effects වලට ගිහිල්ලා crop කියන එක search කරලා crop එක දාන්න මෙතනට. දාලා ඉවරලා crop එකේ තියෙන pen tool එක select කරලා ඔයගොල්ලෝ mask එකක් අඳින්න ඔයගොල්ලොන්ගේ සබ්ජෙක්ට් එකේ. ඊට පස්සේ මම මෙන්න මේ විදියට මගේ සබ්ජෙක්ට් එක මාස්ක් කරගත්තා. ඔයගොල්ලෝ මාස්ක් ගැන පොඩ්ඩක් හරියටම කරන්න මාස්ක් එක. අදි මම මේ නිකන් ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ හින්දා මම මේක හරියට පර්ෆෙක්ට්ම මේ දශමයටම බලලා මේව කරේ නෑ. නික දශමයටම බලලා කරන්න ඕනෙත් නෑ. මියුසික් වීඩියෝ එකක් කියන්නේ ඔයාගේ ඔළුවේ තියෙන අයිඩියා එකක්. ඉතින් ඔයාට ඕන විදියකට ඔයාට කපපු විදිය පෙන්නන්න ඕන නම් ඒක පෙන්නන්න පුළුවන්. නැත්නම් කපන විදිය කැපුවේ කොහෙන්ද කියලා පේන්නේ නැති වෙන්න ඒව දාන්න පුළුවන්. මේක ඔයාගේ මියුසික් වීඩියෝ එකක් කියන්නේ ඔයාගේම ක්‍රියේෂන් එකක්. ඉතින් ඔයාට ඕන දෙයක් කරන්න පුළුවන්. මියුසික් වීඩියෝ වල නීති නැහැ. ඉතින් ඕන දෙයක් කරන්න ඒක ඔයාගේ ක්‍රියේෂන් එක. ඊට පස්සේ මම මාස්ක් එක මෙහෙම ගත්තා. ඔයගොල්ලෝ හරියට මේක ගත්තොත් ලස්සන කියන එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලෝ උන්ගේ කැමැත්ත. මාස්ක් කරගත්තාට පස්සේ ඔයගොල්ලෝ crop එකට ගිහිල්ලා crop එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා inverted කියලා එකක්. ඒක ටික් කරලා ඊට පස්සේ left කියන එක 100ක් දාන්න. එච්චර තමයි ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ freeze frame එකේ. ඊට පස්සේ මේ ක්ලිප් එක තියෙන්නේ මෙන්න මෙතන. හරිද? ඒ ක්ලිප් එක ඉස්සරහා එකට අදින්න. අර අපි කපපු තැන ක්ලිප් එකක් තියන්න එපා. මොකද අපි කපපු තැන ෆ්‍රීස් කරලා තියන්න එපා. ඒක ඉස්සරහට අදින්න. එතකොට තමයි අර ඉෆෙක්ට් එක එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන දුරක් මෙහෙම ගන්න. එච්චර තමයි කරන්න තියෙන්නේ ෆ්‍රීස් ෆ්‍රේම් වල. එන්නද ගින්දර දාගෙන මම ගත වුණ කාලේ ඩක්ක විරපත සුන් කරන්න මම දැනගෙන කරපන්. ඔච්චර තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති විදියකට ක්‍රියේටිව් වෙන්න තමයි තියෙන්නේ. ඕන්න මම උදාහරණ ටිකක් ඔයගොල්ලන්ට නිකන් පෙන්නන්න. ඔයගොල්ලන්ට ඕනනම් ෆෙදර් දාන්න පුළුවන්. ඒක ඔයගොල්ලොන්ගේ කැමැත්තක්. ඔයගොල්ලන්ට ඕන එකක් ගන්න පුළුවන්. ෆෙදර් මෙහෙම නම් ඕනේ ඔයාලට මෙහෙම. නැත්තම් මෙහෙම. හරිද? ඒක ඔයගොල්ලොන්ගේ කැමැත්තක්. නැත්තම් ඔයගොල්ලන්ට මෙන්න මේ විදියක් ගන්න පුළුවන්. opacity එක මෙතන මෙහෙම 100 ක්ලික් කරලා මෙතන බිඳුවට දාන්න. එතකොට නිකන් මෙන්න මේ විදිය ඉෆෙක්ට් එකක්. ඩක්ක විරපත සුන් කරන්න මම එහෙම කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට නැත්තම් මෙන්න මේ විදියට glow එකක් දාන්න පුළුවන්. මෙන්න මේ විදියට ඔයගොල්ලොන්ගේ කැමැත්තක්. ඒක කාටවත් කියන්න බෑ. ඉතින් මොකක්ද කරන්න ඕනේ මොකක්ද කරන්න හොඳ නැත්තේ කියලා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට අර මම කිව්වේ මම තව ක්ලිප් එකක් තියාගත්ත කියලා ඔන්න ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ විදියට ඔයගොල්ලන්ට ඉෆෙක්ට් එකක් දාන්න පුළුවන්. වීඩියෝ ක්ලිප් දෙකක් එකට එකතු කරලා මම ගත වුණ කාලේ ඩක්ක විරපත සුන් කරන්න මම දැනගෙන කරපන්.
ඒක ඔයගොල්ලොන්ගේ කැමැත්තක් ඔයගොල්ලොන්ට ඕන විදිහකට ඒක හදන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලොන්ට මේකෙන් දෙයක් ගන්න ඇති කියලා. මේකේ බේසික් එක ඔක තමයි crop කරලා අර set එක ගන්න ඕනේ. ඊට පස්සේ ඒක ඔයගොල්ලොන්ගේ ලෝකේ ඉතින් ඔයගොල්ලොන්ට ඕන විදිහකට ඒක හැඩ කරන්න පුළුවන්. ඕන ක්‍රියේටිව් දෙයක් කරන්න පුළුවන් ඒකෙන්. එතකොට තමයි ඉතින් මේ වීඩියෝ එක ලස්සන වෙන්නේ. මේක තමයි ඉතින් freeze frame එකේ බේසික් එක. මහ ලොකු දෙයක් නෑ පට්ට ලොකු වැඩක් කරේ පට්ට ග්‍රැෆික් එකක් කරේ කියන්න තරම් දෙයක් නෑ මේකේ පොඩි දෙයක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ක්‍රියේටිව් එක අනුව තමයි මේක පට්ට වෙනවද නැද්ද නෝමල් වෙනවද කියන එක තීරණය වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මොකක් හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් ඔයගොල්ලන්ට මොනවද ඉස්සරහට ඕනි කියලා පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් එලගිරි මං ගියා මම වාග්මී ජයෝ